ඕකේ, මම අද කතා කරන්න හිතුවා ඇයි අපිට සර්කල් එක ගොඩක් පොඩි කරගන්න ඕනේ කියලා කියන්නේ කියලා. ඒකට හේතුව තමයි ඔයා ගොඩක් අයට මේ කියන්නේ නැත්තම් සාමාන්‍ය දුරකට හිතෙනවා ඇති ආ මේක මේ ඇයි මිනිස්සුන්ට බයද එහෙම නැත්නම් ඒ වගේ එකක්. නෑ, එහෙම එකක් නෙමෙයි. ප්‍රශ්නේ තියෙන්නේ ඔයාගේ සර්කල් එක පොඩි වෙන තරමට ඔයාට තියෙන බැඳීම අඩු වෙන තරමට ඔයාට ඔයා විදිහට ජීවත් වෙන්න තියෙන හැකියාව වැඩි. ඔයාට ඕන වෙන්නේ නෑ අනිත් අයට ප්‍රූව් කරන්න. ගොඩක් අයට ප්‍රූව් කරන්න. ගොඩක් මිනිස්සුන්ට අපිට ප්‍රූව් කරන්න වෙනවා අපි කවුද, අපි මොනවද කරන්නේ, අපේ ඩිසිෂන් මොනවද, ඒවා කියන්න වෙනවා. ඒවට ඊට පස්සේ රියැක්ෂන් දෙන්න වෙනවා. ඊට පස්සේ ඒවට අපිට ඒ මිනිස්සුන්ගේ හිත රිදෙයි කියලා බයට අපිට බොරු කියන්න වෙනවා. ඔය වගේ කාරණාවල් සිද්ධ වෙන්නේ නෑ ඔයා තනියෙන් ජීවත් වෙන්න පුළුවන් කෙනෙක් වුණාම. සහ බොහොම කෙටි මිනිස්සු ප්‍රමාණයක් ඔයාට ඉන්නවා. කියන්නේ ඒ මිනිස්සු ඔයාව දන්නවා.